හලෝ ගායිස්, ඉතින් අද එකතු වෙලා තියෙන්නේ SLG ස්මෝකර්ගේ අලුත්ම වීඩියෝ එකට. ඉතින් අද කතා කරන්න යන්නේ ලංකාවේ ලොකුම බොට්ටු පස් දෙනා. බොට්ටු පස් දෙනා? නෑ නෑ, මේගොල්ලෝ තමයි ඉස්සර හිටපු ලංකාවේ BR වලින් සුපිරිම ප්ලේයින් තියෙන පස් දෙනා. ඉතින් මේගොල්ලෝ ඇකවුන්ට් එක දැනුත් සුපිරියට මේන්ටේන් කරලා යනවා. ඉතින් එහෙනම් අපි යන් වීඩියෝ එකට. වීඩියෝ එකට යන්න කලින් ඉතින් මාව සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් දාලා ෂෙයා කරලා කමෙන්ට් එකක් එහෙම දාලා වීඩියෝ එකට සෙට් වෙන්න. එහෙනම් අපි යන් වීඩියෝ එකට let's go. ඉතින් මේ ඉන්නේ ඉස්සර BR වලින් පස්වෙනි ස්ථානය ගත්ත ප්ලේයර් කෙනෙක් තමයි. ඉතින් දැනටත් ඇකවුන්ට් එක සුපිරියට මේන්ටේන් කරන් යනවා පේනවනේ. ඉතින් අපි ප්‍රොෆයිල් එක පැත්තට ගියාම ඉතින් පේනවනේ සුපිරි වාසියක් තමයි. ඉතින් පේනවනේ ඉතින් සකුරා ඉතින් ආයේ තියෙනවා. ඉතින් ගානක් වන්න නැතුව ඉතින් සුපිරියක් තමයි. ඉතින් එහෙනම් ඉතින් අපි හතරවෙනි කෙනත් බලමු. මේ ඉතින් ඉන්නේ ඉස්සර හතරවෙනි ස්ථානය ගත්ත කෙනා තමයි. ඉතින් BR වල ඉතින් පේනවනේ මෙයත් ඉතින් සුපිරියක් තමයි. ඉතින් ඇකවුන්ට් එක පැත්තට ගියාම ප්‍රයිම් බැජ් එක ලෙවල් 6 ඉතින් තියෙනවා, සුපිරියක් තමයි. ඉතින් පේනවනේ ඉතින් ආ ඉතින් කියන්න දෙයක් නෑ. මේ දවස්වලත් ඉතින් සුපිරියට මේ ඇකවුන්ට් එක හදාගෙන යන ගමන් තියෙන ඉතින් මේ ප්ලේයර් ඉතින් සුපිරි තමයි. ඉතින් එහෙනම් අපි තුන්වෙනි එකත් බලමු. ඉතින් මෙයා තමයි ඉස්සර BR වලින් තුන්වෙනියටම හිටපු කෙනෙක්. ඉතින් මෙයාත් සුපිරියක් තමයි. ලෙවල් 80 ඉතින් ඕගොල්ලන්ට පේනවා. ඉතින් කවුන්ට් එක පැත්තට ගියාම ඉතින් සුපිරියක්. කෙල්ලෙක්ද මන්දා ප්ලේ කරන්නේ කවුන්ට් එක සුපිරි සුපිරි වාසි. එහෙනම් අපි ඉතින් වෙලාව ගන්න නැතුව දෙවෙනි එකත් බලමු. ඉතින් මෙයාත් සුපිරි ප්ලේයර් කෙනෙක්. ඉතින් මෙයා තමයි ඉස්සර BR වලින් දෙවෙනියට සුපිරියක් කරලා හිටියේ. ඉතින් ඇකවුන්ට් එක පැත්තට ගියාම ඉතින් සුපිරි YP කලිසමක් තියෙනවා. ඉතින් සුපිරි සුපිරි මරු. ඉතින් අවුලක් නෑ. ඇකවුන්ට් එකත් ගානට ලෙවල් 78. ඉතින් අවුලක් නෑ. ඉතින් සුපිරි ඇකවුන්ට් එකක්. ඉතින් ප්‍රයිම් බැජ් එක ලෙවල් 7 සුපිරි. එහෙනම් අපි යන් පළවෙනි එක බලන්න. පළවෙනි එක බලන්න කලින් ඉතින් ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම මාව සබ්ස්ක්‍රයිබ් කරලා ඉන්න. ඉතින් ලයික් කරලා ෂෙයා කරලා හැමෝටම මොකක් හරි මට බැනලා හරි කමක් නෑ, මොකක් හරි කමෙන්ට් එකක් දාන්න. ඉතින් කමෙන්ට් එකක් දාන්න. ඒ වලට ඉතින් මම තරහ වෙන්නේ නෑ. ඉතින් එහෙනම් අපි යන් පළවෙනි එක බලන්න. මේ ඉතින් ඉන්නේ ඉස්සර පළවෙනියට ඉතින් BR වලින් සුපිරියක් කරපු නුර්ලියෝන්. ඉතින් සුපිරි වාසි ඇකවුන්ට් එක 92 ලෙවල් මරු. දැන් නම් ඉතින් මේ දවස් ටික නම් ඉතින් ප්ලේ කරලා නැද්ද කොහෙද ඇකවුන්ට් එක ඉතින් පේනවනේ ඉතින් රෑන්ක් එක එහෙම බින්දුවටම බැහැලා තියෙන්නේ. ඉතින් සුපිරියක් තමයි. ඉතින් වාසි. මේ වගේ වීඩියෝ බලන්න දිගටම SLG ස්මෝකත් එක්ක ඉතින් රැඳී ඉන්න කියලා කියනවා. මේ වගේ වීඩියෝ බලන්න හැමෝටම ෂෙයා කරන්න, මාව සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න. එහෙනම් ඉතින් අද දවසේ වීඩියෝ එකත් මෙතනින් ඉවර වෙනවා. හැමෝටම ගුඩ් බයි.